ඔයා හැමදාම Facebook post දානවා, වීඩියෝස් දානවා, බූස්ටින් කරනවා. හැබැයි එක කස්ටමර් කෙනෙක්වත් නැද්ද? ඔයා ඒ විදිහට පෝස්ට් දාන එක, වීඩියෝස් දාන එක, බූස්ටින් කරන එක වැරද්දක් නෙමෙයි. ඇයි? ඔයා ඒ දේවල් ටික කරද්දි මෙන්න මේ දේවල් ටික හොඳට මතක තියාගන්න. ඔයාට ගැලපෙන ක්වොලිටි ලීඩ්ස් ගන්න, ඔයාගේ බිස්නස් එක සක්සස් කරගන්න මෙන්න මේ දේවල් ටික හරියටම කරන්න. බ්‍රෑන්ඩ් අයිඩෙන්ටිටි එක හරියටම කරන්න. කන්ටෙන්ට් ස්ට්‍රැටජි එක හරියටම කරන්න. ඔඩියන්ස් එකට වටිනාකමක් දෙන කන්ටෙන්ට්ස් හරියටම ප්ලෑන් කරන්න. ඉතින් ඔයාට තනියම මේ දේවල් ටික කරගන්න අමාරුයි නම් වසර ගානක එක්ස්පීරියන්ස් එක තියෙන ප්‍රයිම් මීඩියා අපිට කතා කරන්න. ඔයාගේ මන්ත්ලි ටාගට් එක ඇචීව් වෙන විදිහට හරිම පාර හදලා දෙන්න අපිට පුළුවන්. අපි දැනට ලංකාවේ සහ ඉන් පිටත ක්ලයන්ට්ස්ලා 100කට අධික ප්‍රමාණයකට සේවය සපයනවා. මම කියන දේ විශ්වාස නැත්නම් අපේ සේවය ගැන අපේ ක්ලයන්ට්ස්ලාගෙන්ම අහලා බලන්නකෝ. මම කරන සමාජ සේවාවලට ඔය බේත් හේත් ගැන ප්‍රචාරය කරන්න ගොඩක්ම මට සහාය දෙන්නේ ප්‍රයිම් මීඩියා කියන ආයතනයක්. ඉතාමත්ම හිතවත් විදියට ඒ කටයුතු ටික මට විශ්වාසවන්තව කරලා දෙන ආයතනයක් හැටියට මං මේ ලෝකයට ප්‍රසිද්ධ කරනවා. ඉතින් අපි මේ ප්‍රයිම් මීඩියා සොලියුෂන්ස් එක්ක වැඩ කරන ඇත්තටම දැන් අවුරුද්දකට වැඩි කාලයක්. අපි ඇත්තටම 100%ක් වගේ මාකටිං කරන්නේ මේගොල්ලෝ. ඉතින් ගොඩක් සාර්ථකයි. ප්‍රයිම් මීඩියා සොලියුෂන් ගැන කියනවා නම් ඩීප් ටෙක් කියන ව්‍යාපාරය අද මේ තැනට එන්න ප්‍රධානම හේතුවක් වුණේ ප්‍රයිම් මීඩියා සොලියුෂන්ස්. ඒකට ප්‍රධානම හේතුව අපි මාකටිං වැඩ ටික සියලුම මාකටිං ටික වගේ ඒ කියන්නේ කියනවා නම් TV advertisement, radio, social media, ඒ වගේම අපේ සමහරට ප්‍රොඩක්ට් වීඩියෝස් ඒ වගේ ලොකු වැඩ ටිකක් අපි කරලා තියෙනවා. ඔයාගේ බිස්නස් එකත් මේ විදිහට ග්‍රෝ කරගන්න ප්‍රයිම් මීඩියා අපිට කතා කරන්න. අපි ප්‍රයිම් මීඩියා සොලියුෂන්ස්.